තෙරුවන් සරණයි පින්වත් ඔබ හැම දෙනාටම සදහවත්නි සත් වග සිත සුවපත් කරන තථාගත බුදුබණ පෙළසදෙන බෞද්ධ රූපවාහිනී නාලිකාව අලුත් මාසයක ආරම්භ වේ පළමු සන්ධ්‍යාවේ අදත් සූදානම් මේ ගෙවි යන වස්සාන සමයේ සූත්‍ර දේශනාව පින්වත් ඔබ උදෙසා sannivedanaya කරන්න. අද මේ දේශනාව පවත්වන්නට අප සිදු කළ ආරාධනාව පිළිගෙන ධම්සභා මණ්ඩපයේට වැඩම කොට සිටින පින්වත් අපගේ දේශකයන්න් වහන්සේ කඩුගන්නාව මුදලිවත්ත ශ්‍රී දීපාලෝක විහාරාධිපති දෙකටන රජහේන ගුණසිරි සඳහම් නිකේතනයේ ගරු අනුශාසක ජාතික අධ්‍යාපන ආයතනයේ කතිකාචාර්ය පූජනීය නිලුවාකන්දේ ඥානානන්ද ගෞරවනීය ස්වාමින් වහන්සේ අපි සාදුනාද පවත්වමින් පිළිගනිමු. අවසරයි ස්වාමින් වහන්සේ. සාදු සාදු සාදු. නිරෝධායන ඉන්ද්‍රිය නීති අවසන් වුවත් මේ පවතින COVID-19 වෛරස් තත්ත්වය හමුවේ ඔබත් මමත් දුරස්තව මේ කායිකව දුරස්තභාවය පවත්වා ගනිමින් මනසින් ලං වී දහම් ඇසීම මේ කාලය වෙද්දී ඉතාම උචිත කාරණාවක්. ඒ නිසා නිවසේ සිට අද මේ උතුම් දේශනාවට ඒ දායකත්වය ලබා දෙමින් ධර්ම ශ්‍රවණය කරන සදැහැති පිරිස ඉතාම ගෞරවයෙන් මා සිහිපත් කරනවා. ලීලා තෙන්නකෝන් මෑණියන් ඒ මෞතුමිය එවැගේම කුමාර මන්ත්‍රී චන්ද්‍රානි ආනන්ද අනිල් චූලා චානි දීපාල් සහ කුමාරි යන දරුවන් ප්‍රධානව මුණුපුරු මිනිපිරියන් අද මේ උතුම් වූ ධර්මදේශනාවේ දායකත්වයේ ධර්මයෙන් කටයුතු කරනවා. ඉතින් ලීලා තෙන්නකෝන් ඒ ආදරණීය මෞතුමිය මේ අවස්ථාවට සහභාගී නොවුවත් ඒ ඥාතීන් සියලු දෙනා දැනුවත් කරමින් මේ මොහොතේ නිවසේ සිට මේ උතුම් දේශනාවට සම්බන්ධ වී ශ්‍රවණය කරනවා. අපි කලාකරුවන්ට දැන් ශබ්ද පූජාවන් පවත්වන්න ආරාධනා කරමු. මේ උතුම් දේශනාව ආරම්භයට පෙර ආතුව. සාදු සාදු සාදු. සදහවත්නි එසේනම් අපි උතුම් දේශනාව ශ්‍රවණය සඳහායි සූදානම් වෙන්නේ. ඊට පෙර ආතුව තිසරණ සහිත පංචශීලය සමාදන් වීමට අපි හැමදෙනාම සාදුනාදයක් පවත්වලා තෙවරක් নমස්කාරය කියමු. අවසරයි ස්වාමින් වහන්සේ. සාදු සාදු සාදු. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං
සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. චත්තාරෝ මේ මහරජ දහරාතින උඤ්ඤාතබ්බා දහරාතින පරිභෝතබ්බා කතමේ චත්තාරෝ උරගෝකෝ මහරජ දහරෝතින උඤ්ඤාතබ්බා දහරෝතින පරිභෝතබ්බා කත්තියෝකෝ මහරජ දහරෝතින උඤ්ඤාතබ්බෝ දහරෝතින පරිභෝගතබ්බෝ අග්ගිකෝ මහරජ දහරෝතින උඤ්ඤාතබ්බෝ දහරෝතින පරිභෝතබ්බෝ බික්ඛු කෝ මහරජ දහරෝතින උඤ්ඤාතබ්බෝ දහරෝති න පරිභෝතබ්බෝ ඉමේ කෝ මහරජ චත්තාරෝ දහරෝතින උඤ්ඤාතබ්බා දහරෝතින පරිභෝතබ්බාති තී. සදහවතුනි, ධර්ම ශ්‍රවණය සඳහා සූදානම් වන දරුවනි, පින්වතුනි, අද දවස සමහර ඇත්තන් සුවිශේෂී දිනයක් හැටියට සලකනවා. ඒ වෙන කවරක් නිසාවත් නෙමෙයි. අද දවස ජාත්‍යන්තර ළමා හා වැඩිහිටි දිනය නිසා. ඇතැම් අය ඒ වෙනුවෙන් ළමයින් උදෙසා යම් යම් ක්‍රියාකාරකම් වැඩසටහන් අද දවස තුල සැලසුම් කරලා ක්‍රියාත්මක කරනවා. වැඩිහිටියන් උදෙසා යෝග්‍යයයි හිතන යම් යම් ක්‍රියාකාරකම් වැඩසටහන් ක්‍රියාවට නංවනවා. බෞද්ධයන් හැටියට බැලුවාම පොදුවේ බෞද්ධයන්ට මේ වැඩිහිටි දිනය ළමා දිනය කියන එක ඊතරම් සුවිශේෂී බවක් පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව බුදුරජාණන් වහන්සේ තමයි ලෝකයට අනාවරණය කළේ මේ සමාජයේ ජීවත් වන සෑම පුද්ගලයෙක් කෙරෙහිම අනිකුත් උදවිය වයස් ભેදයක් සලකන්නේ නැතුව, තරාතිරම් ભેදයක් ගැන සලකන්නේ හිතන්නේ නැතුව හැම පුද්ගලයෙක්ම ගෞරව ලැබිය යුතු, ගෞරව කළ යුතු පුද්ගලයන් හැටියට. ඒ වගේම කෙනෙකුගෙන් තවත් කෙනෙකුට සහයෝගයක් තියෙන්න ඕන, උදව්වක් උපකාරයක් තියෙන්න ඕන, ඔහුගේ හෝ ඇයගේ ජීවිතය ගොඩනගාගෙන යන්න. එනිසා
විශේෂ කළේ නෑ දින වෙන් කරලා කාලවකවානු වෙන් කරලා මේ පුද්ගලයන්ට සැලකිය යුතු අවධානය කළ යුතු දින හෝ කාල හැටියට. සිගාලෝවාද සූත්‍රයේ පරිශීලනය කරනවා නම් ඔය ඇත්තන්ට සමස්ත සමාජයේම ආවරණය වන විදිහට තමයි ගරු කළ යුතු සැලකිය යුතු ඔවුනොවුන් අතර සහ සම්බන්ධතා ගොඩනගාගත යුතු පිළිවෙල මේ ආදී සියල්ලක්ම පෙන්වලා දීලා තියෙන්නේ. අද මේ ධර්මානුශාසනාවේ දායකත්වය දරන්නේ ලීලා තෙන්නකෝන් මෑණියන් ඇතුළු ඒ පවුලේ ඇත්තෝ දරුවන් දූවරු මුණුබුරු මිනිමිරි ආදීන් ඒ පවුලේ සමාජිකයෝ විශේෂයෙන් සමාජයේ ගොඩනැගිලා තියෙන්නේ පවුල් ඒකක වලින් තමයි. පවුලක ජීවත් වෙන්නේ ප්‍රධාන වශයෙන්ම අම්මයි තාත්තයි දරුවනුයි. දෙමව්පියන්ගෙන් සහ දරුවන්ගෙන් පමණක් සමන්විත වන පවුල අද ලෝකයේ හඳුනාගෙන තියෙන්නේ න්‍යෂ්ටික පවුල කියලා. ඇතැම් පවුල්වල අත්තම්මලා සීයලා පුංචි අම්මලා බාප්පලා නැන්දම්මලා මාමලා ඔය ආදී වශයෙන් සමාජික සංඛ්‍යාව විසිරුණු බවක් පේන්න තියෙනවා. පිරිස වැඩියෙන් ඉන්නවා. එවැනි පවුල් විස්තෘත පවුල් කියලා කියනවා. කොහොම නමුත් ලෝකයේ ඔය දෙවර්ගයට ඇතුළත් පවුල් තමයි තියෙන්නේ. මේ පවුල්වල ජීවත් වන සමාජිකයන් තේරුම් ගත යුතු සහ තේරුම් කර යුතු දෙයක් තියෙනවා. ඒ තමයි අපි මේ ලෝකයට උත්පාද වුණායින් පස්සේ පුංචි දරුවෙක් හැටියට බිලිඳෙක් හැටියට ඒ දරුවා ජීවත් වන කාල සීමාව තුළ සංවර්ධනය කරන්න ඕන, දියුණු කරන්න ඕන, ශක්තිමත් කරන්න ඕන කියන එක. කවුද ඒක කරන්න ඕනන්නේ? පවුලේ ඉන්න අනිකුත් සමාජිකයින්. අලුත් සමාජිකයෙක් පවුලට එකතු වුණාම ඒ අලුතෙන් එකතු වුණු සමාජිකයා හෝ සමාජිකාව දියුණු කරන්න ඕනන්නේ, සංවර්ධනය කරන්න ඕනන්නේ, රැකබලා ගන්න ඕනන්නේ, පෝෂණය කරන්න ඕනන්නේ මුලින්ම ඒ පවුලේ ඉන්න අනිකුත් සමාජිකාවන්. එහෙම තමයි මේ ලෝකයේ සමාජ ගොඩ නැගුණේ. රටක් ගොඩ නැගුණේ. ජාතියක් ගොඩ නැගුණේ. ඒවායේ අඩුපාඩුකම් තිබුණොත් පවුල් ඒකකයේ ඉඳලාම සමාජයේ පිරියෙනවා. පිරිහුණු සමාජිකයන්ගෙන් යුක්ත සමාජයක් වෙනවා. මුලින්ම පිරිහෙන්නේ පවුල. පවුල ගරා වැටුනාම පිරිහුණාම අවනතිය කරා යනකොට එවැනි පවුල් වලින් සමන්විත වෙච්ච සමාජයේ පිරිහුණු සමාජයක් වෙනවා. ඒ වගේම පිරිහුණු සමාජ වලින් සමන්විත රටක් ගත්තම රට පරිහානිය කරා ගිය හෝ යන රටක් බවට පත් වෙනවා. ඒක නිසා අද දවස හරි වැදගත්. ඔබ මේ දවස ගැන පමණක් හිතනවා නම් ජාත්‍යන්තර ළමා හා වැඩිහිටි දිනය වීම අඩුම තරමේ මේ දවස තුලවත් මේ කරුණු තථාගතයන් වහන්සේ අවධාරණය කළ අනාවරණය කළ කරුණු පිළිබඳව ඔබේ අවධානය යොමු කිරීම අතිශය වැදගත් කියලායි කල්පනා කරන්නේ. මම අද මේ සූත්‍ර දේශනාවට තෝරා ගන්න යෙදුනේ අද දවසට ගැලපෙන සූත්‍ර දේශනාවක් කියලා හිතලා මේ සංයුක්ත නිකායේ දහර සූත්‍රය. දහර සූත්‍රය බුදුරජාණන් වහන්සේ මේ දේශනාව කරන්නේ කොසල් රජුරවන්ට. උන්වහන්සේ වැඩ හිටපු කාලේ බමුණෝ මේ රහතුන් වහන්සේලා යයි කියාගත් උදවියත් හිටියා. සමහරු
අපි තමයි සරුවඥ කියලා කියාගත් උදවියත් හිටියා. බුද්ධ කියන වචනේ පාවිච්චි නොකලට. ඉතින් කොසල් මහ රජුරෝ බුදුරජාණන් වහන්සේගෙන් ඇවිල්ලා උන්වහන්සේට මතක් කරනවා ස්වාමීනි මේ පූර්ණ කාශ්‍යප නිගණ්ඨනාත පුත්ත අජිත කේස කම්බල වගේ මේ ඉන්න ශාස්ත්‍රවරු ඒගොල්ලෝ ගණාචාර්යවරුනේ දහස් ගණන් ශිෂ්‍යෝ පෝෂණය කරමින් උගන්වමින් ජීවත් වෙච්ච උදවිය මේ අය ඔබ වහන්සේගේ බුදු බව පිළිගන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි ඒගොල්ලෝ කියන්නේ අපි තමයි සරුවඥ. අපි තමයි රහත් බව ලබාගෙන ඉන්නේ. එතනින් නැවතින්නෙත් නැහැ. ඒගොල්ලෝ කියන දෙයක් තමයි ගෞතමයෝ කියලා කියන්නේ වයසිනුත් බාල කෙනෙක්. ඒ වගේම ඔය බුද්ධත්වයේ කියන උසස් තත්වේනුත් බාල කෙනෙක් කියලා. ඒක මේ සූත්‍රයේ තියෙනවා. භවං ගෝතමෝ දහරෝචේව ජාතියා නවෝච පබ්බජ්ජායාති කියලා. උපතිනුත් බාලයි. පැවිද්දෙන් ඒකෙනුත් බාලයි. ඒ නිසා ගෞතමයන්ට අපි ගරු කළ යුතු නෑ. සැලකිය යුතු නෑ. පිළිගත යුතු නෑ කියලා. මොකද බාලයාට වැඩිහිටියා ගරු කරන්න ඕන නෑ කියන ආකල්පය තමයි ඒගොල්ලෝ ළඟ තිබුණේ. මේක සඳහන් කළාම රජ්ජුරුවෝ බුදුහාමුදුරුවන් වහන්සේට බුදුරජාණන් වහන්සේගේ ආකල්පය බලන්නකෝ. උන්වහන්සේ දේශනා කරනවා චත්තාරෝකෝ මහරජ දහරාති න උඤ්ඤාතබ්බා දහරාති න පරිභෝතබ්බා. මහරජතුමනි මේ ලෝකේ ඉන්නවා බාලයයි කියලා හිතලා වයසින් හෝ මොනවගෙන් හරි බාලයයි කියලා හිතලා නොසලකා හැරිය යුතු පුද්ගලයෝ 4 දෙනෙක්. නින්දා නොකළ යුතු පුද්ගලයෝ 4 දෙනෙක්. අපහාසයට ලක් නොකළ යුතු පුද්ගලයෝ 4 දෙනෙක් ඉන්නවා කියලා තථාගතයන් වහන්සේ මතක් කරනවා. කවුද ඒ 4 දෙනා? කත්තියෝකෝ මහරජ දහරෝතින උඤ්ඤාතබ්බෝ දහරෝති න පරිභූතබ්බෝ. එක්කෙනෙක් තමයි ශාස්ත්‍රයා. ඇයි ශාස්ත්‍රයාට එහෙම බුදුහාමුදුරුවන් වහන්සේ විශේෂත්වයක් දුන්නේ? ඒ කාලේ ශාස්ත්‍රීය වංශිකයෝ තමයි රජකම් කරන්නේ. බ්‍රාහ්මණයෝ පුරෝහිතයෝනේ. රජුරුවන්ට ඉහළින් ඉන්නවා කියලා හිතලා උපදෙස් දෙන අයනේ. රජකම් කරන්නේ ශාස්ත්‍රීය වංශිකයෝ. ඒ නිසා තමයි අපිට ওই පොතපතේදී හම්බෙන්නේ දැන් සුද්ධෝදන මහරජතුමා කියලා අපි කියන්නේ. ශාක්‍ය වංශයේ රජවරු. ඒ නිසා බුදුහාමුදුරුවන් වහන්සේ දේශනා කරනවා මේක සක්කි කියන වචනේ යොදලා තිබුණාට රජ්ජුරුවන්ගේ පුතා පොඩි කියලා නොසලකා හරින්න හොඳ නැහැ. නින්දා කරන්න හොඳ නැහැ. අවඥාවට ලක් කරන්න හොඳ නැහැ කියලයි මේ දේශනා කරන්නේ. ඇයි ඒ රජ පෙළපත එන්නේ තාත්තගෙන් පුතාට. ඔය විදිහටනේ. එහෙම බැලුවාම දැන් රජ වෙලා ඉන්නේ තාත්තා නම් ඊළඟට තාත්තගෙන් එන පුරප්පාඩුව පුරවන්නේ පුතා, ජේෂ්ඨ පුතා. ඒක නිසා අනිවාර්යයෙන්ම ශාක්‍ය කුමාරවරු නම් රජකමට උරුමකම් කියන අය. රජ්ජුරුවන්ගේ පුතා රජකමට උරුමකම් තියෙන කෙනා. එයා පොඩි කියලා නොසලකා හරින්න කියන්නේ සලකන්න ඕන, නොසලකා ඉන්න එපා, නිඳා කරන්න එපා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම එයා රජ වෙනවා. රජ වුණාට පස්සේ පොඩි කාලෙදී නින්දා කළා නම්, අවලාද නැගුවා නම්, දොස් පරොස් කිව්වා නම්, විවේචනය කළා නම්, හතුරුකම් කළා නම් ඒ අයගෙන් පලි ගන්නවා.
රාජ්‍ය බලය යොදලා ඒ අයගෙන් පලිගන්නවා, ඒගොල්ලන්ගේ ජීවිත විනාශ කරන තැනට වැඩ කරනවා. එනිසා ශාක්‍ය කුමාරවරුන්ට පොඩි කියලා නින්දා කරන්න අවලාද නගන්න එපා කිව්වා. දෙවෙනි කාරණේ තමයි උරගෝචකෝ මහරජ දහරෝති න උඤ්ඤාතබ්බෝ දහරෝති න පරිභෝතබ්බෝ. සර්පයා පොඩි කියලා, පැටියෙක් කියලා සර්පයාට නින්දා කරන්න අවලාද නගන්නත් හිරිහැර කරන්නත් එපා කිව්වා. ඇයි? පොඩි වුණත් සර්පයාගේ විස සහිතයි. එනිසා ඇතැම් වෙලාවට සැඟවිලා පහර දෙන්න පුළුවන්, සපා කන්න පුළුවන්, දෂ්ට කරන්න. එහෙම නැත්තම් ඒ වෙලාවේ නොවුනත් පස්සේ ඇවිල්ලා විනාශයක් සාදන්න පුළුවන්. එනිසා කියනවා සර්පයාටත් පොඩි කියලා හිරිහැර කරන්න, නින්දා කරන්න යන්න එපා කියලා. තුන්වෙනි එක්කෙනා තමයි අග්ගිකෝ මහරජ දහරෝතින උඤ්ඤාතබ්බෝ දහරෝතින පරිභෝතබ්බෝ. ගින්න පොඩි ගින්දරකටද පත්තු වෙලා නැත්තම් දැවෙන්නේ, පිච්චෙන්නේ ලොකු ගින්නකටද? එහෙම නැත්තම් ලොකු ගින්නකින් නම් පිච්චෙන්න පුළුවන්, පොඩි ගින්නක් ආවයි කියලා පිච්චෙන්නේ නැද්ද? දෙකෙන්ම සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා ගින්න පොඩි කියලා සලකන්න එපා. දැවෙනවා, පිච්චෙනවා, තුවාල වෙනවා, වේදනාව විඳින්න වෙනවා. හතරවෙනි කාරණේ තමයි බික්ඛුකෝ මහරජ දහරෝතින උඤ්ඤාතබ්බෝ දහරෝතින පරිභෝතබ්බෝ. මහරජතුමනි, භික්ෂූන් වහන්සේත් පොඩි කියලා නොසලකා ඉන්න එපා. හිරිහැර කරන්න එපා, නින්දා කරන්න එපා. අගය කරන්න ඕන, පිළිගන්න ඕන, සලකන්න ඕන, ගරු කරන්න ඕන. ඇයි ඒ? ස්වාමින් වහන්සේලාගේ පැත්තෙන් බුද්ධ ශ්‍රාවකයන් හැටියට බැලුවාම බොහෝ වෙලාවට පුංචි හාමුදුරුවෝ අපි හඳුන්වන්නේ සාමණේරයන් වහන්සේලා කියලා. සාමණේර කියන වචනයට අර්ථ කීපයක් තියෙනවා. එකක් තමයි ශාක්‍ය පුත්‍ර කියන අදහස. ශ්‍රමණයන් වහන්සේගේ පුත්‍ර භාවයට පත් වුණා කියන එකයි. බුද්ධ පුත්‍ර, බුදුරජාණන් වහන්සේගේ පුත්‍ර භාවයට පත්වෙච්ච කෙනත් බුදුහාමුදුරුවන් වහන්සේ හා සමාන නොවුනට අනිකුත් ගිහි උදවියත් එක්ක බලනකොට ඊට වඩා ඉහළ තැනක ඉන්න කෙනෙක්. ඒක නිසා උන්වහන්සේට තියෙන බලය, උන්වහන්සේට තියෙන ශක්තිය අනිත් කෙනෙකුට නැහැ. දැන් ඔබ මොහොතක් හිතලා බලන්නකෝ. නිග්‍රෝධ සාමණේරයන් වහන්සේ දැකලා පැහැදුණු අශෝක රජුරෝ, එතකොට හැඳින්වුවේ චණ්ඩාශෝක කියලානේ. අර කාලිංග යුද්ධය කරලා යුද කටයුතු නිමා කරලා, හැබැයි යුද්ධයේ දිනුවට හිතට සහනයක් නැතුව පීඩාවට පත් වෙලා හිටපු රජුරෝ මොන තරම් මිනිස් ඝාතන වුණාද? ආගිය අතක් නැතුව ගිය මිනිස්සු කොච්චරද? දරුවෝ කොච්චර මැරෙන්න ඇද්ද? හැබැයි යුද්ධේ දිනුවට රජුරවන්ට හිතට සැනසෙල්ලක් නැහැ. ඒ පීඩාවට පත් වෙලා ඉන්න වෙලාවේ තමයි එතුමාට පෙනෙන්නේ අර පුංචි නිග්‍රෝධ සාමණේරයෝ මහමග සංවරව වඩිනවා. ඒ දර්ශනය දැක්කහම රජුරවන්ට හිතෙනවා උන්වහන්සේ ළඟ නම් මහා වටිනා ධර්මතාවයක් ඇති. නැත්තම් ඔය වයසේ ඔය විදිහට පාරේ යන්නේ නැහැ. රාජපුරුෂයෙක් යවලා ගෙන්න ගත්ත රජමාලිගාවට.
උන්වහන්සේට ආසන බලලා වැඩ ඉන්න කිව්වා. අපේ ගෙවල් වල වගේ නෙමෙයිනේ. රජමාලිගාවේ විවිධ තරාතිරම් වලට අයත් පුද්ගලයන්ට පනවපු ආසන තියෙනවා. සිංහාසනේ රජ්ජුරුවන්ගේ. ඒකේ වෙන කවුරුවත් වාඩි වෙන්නේ නැහැ. උන්වහන්සේට සුදුසු අසුනක් බලලා වාඩි වෙන්න කිව්වහම උන්වහන්සේ වටපිට බලලා පරීක්ෂා කරලා සිංහාසනයේම ගිහිල්ලා වාඩි වෙන්න උත්සාහ කළා. රජ්ජුරුවෝ ඒ ගැන ඇහුවම නිග්‍රෝධ සාමණේරයන් වහන්සේ කියන්නේ මහරජතුමනි මම ශ්‍රමණ ශාක්‍ය පුත්‍රයන් වහන්සේ නමක්. මගේ පියා ලෞතුරා බුදුරජාණන් වහන්සේ. මම උන්වහන්සේගේ පුත්‍රයා. මේ ආසන අතරින් සිංහාසනේ මේ තියෙන ආසනය තමයි මං වගේ ශ්‍රේෂ්ඨ පුත්‍රයෙකුට සුදුසුම ආසනය කියලා. ඒ වෙලාවෙත් රජ්ජුරුවෝ තේරුම් ගත්ත මුන් වහන්සේ නම් සුළුපටු කෙනෙක් නෙමෙයි කියලා. ඒක අපි දන්න කාරණයක්. මේ බුද්ධ පුත්‍රයන් වහන්සේ නමකගේ තියෙන වටිනාකම සාමණේරයන් වහන්සේ නමක් වුණත් තියෙන අගය ඒක ප්‍රදර්ශනය වුණේ කොහොමද බලන්නකෝ. සිංහාසනේ වාඩි වුණා, රජ්ජුරුවොත් එක්ක කතා බහේ සංවාදයේ යෙදුණා. අවසාන ඵලය මොකද්ද? කාලිංග යුද්ධය කරලා මහා විනාශයක් කරපු ඒ වගේම යුද්ධය ජයග්‍රහණය කරලා හිතට සැනසෙල්ලක් නොතිබුණු රජ්ජුරුවන්ට සැනසුම් සුසුමක් කෙලන්න පුළුවන්කම ලැබුණා නිග්‍රෝධ සාමණේරයන් වහන්සේගේ අනුශාසනාව අහලා, උපදේශය අහලා. රජ්ජුරුවෝ පුදුම විදිහට වෙනස් වුණා. ඒ වෙනස් වීමේ ප්‍රතිඵලය තමයි තමන්ගේ පුතා මහාන කරා මහින්ද කුමාරයා. සංඝමිත්තා දියණිය මහාන කළා. දෙන්නම රහතුන් වහන්සේලා බවට පත් වුණා. ඒ වගේම ධර්ම සංගායනාවක් පවත්වලා රටවල් 9කට ධර්ම දූතයන් වහන්සේලා පිටත් කළා. 84000ක් වෙහෙර විහාර කළා කියලා සඳහන් වෙනවා. මේ කාගේ බලයේද? අර පුංචි නිග්‍රෝධ සාමණේරයන් වහන්සේට තිබුණු බලය. ඔය එක සිද්ධියක් මේ සම්බුද්ධ ශාසනයේ එවැනි පුංචි මහරහතුන් වහන්සේලා බුද්ධ පුත්‍රයන් වහන්සේලා කළ අසිරිමත් දේවල් පිළිබඳව සූත්‍රවල සඳහන් වෙනවා, ශාසන ඉතිහාසයේ සඳහන් වෙනවා. එනිසා තමයි රජ්ජුරුවන්ට කියනවා බික්කු කෝ මහරජ දහරෝතින උඤ්ඤාතබ්බෝ දහරෝතින පරිභෝතබ්බෝති කියලා. භික්ෂුව කිසිම විටක පොඩි කියලා නොසලකා ඉන්න එපා. නින්දා කරන්න එපා. අවලාදන ගන්න එපා. අපහාසාත්මකව බලන්න එපා කියලා. මේ කාරණා ටික තමයි මේ දහර සූත්‍රයේ අන්තර්ගත වෙන්නේ. අද විශේෂයෙන් මේ සූත්‍ර දේශනාව මාතෘකා කරගත්තේ මම මුලින් සඳහන් කළ විදිහට මේ සූත්‍රයේම තියෙන වචනය තමයි දහර. දහර කියලා කියන්නේ ළමා කියන එක. ළමා අවදිය. බාල කියලා කියනවා. ඒ වයසින් බාල හැටියට අපි සලකනවා. බුදුරජාණන් වහන්සේ ඇතැම් වෙලාවට බාල කියලා පාවිච්චි කළේ වයසින් නෙවෙයි, ප්‍රඥාවෙන් අන්ධ වෙච්ච උදවියට, නුවණැස පාදා ගන්න බැරි වෙච්ච උදවියට, අඥාන පුද්ගලයන්ට තමයි බොහෝ තැන්වල ධර්මයේ සඳහන් වෙන්නේ බාල කියන වචනේ. අපි සාමාන්‍යයෙන් ළමයි කියලා කියන්නේ වයසින් බාල උදවිය. දහමේ වෙන විදිහකට තිබුණට අපි බාලයා කියලා කියන්නේ වයසින් අඩු කෙනා. එතකොට අද දවස මේ ඔක්තෝබර් මාසේ 1 වෙනිදා කියන දවස ළමයින්ගේ දවස කියලානේ දැන් මේ මාධ්‍යවලිනුත් කියන්නේ.
එනිසා අපි තථාගතයන් වහන්සේ මේ ළමයි පිළිබඳව කොහොමද අපි ළමයි කෙරෙහි පිළිපදින්න ඕනන්නේ? ළමයාගේ ස්වභාවය මොකද්ද? බුද්ධ දේශනාවත් එක්කම අද ලෝකයේ පිළි අරගෙන තියෙන කරුණුත් එක්ක ඊටාම කෙටියෙන් ඔබේ අවධානය යොමු කරන්නයි කල්පනා කරන්නේ. පින්වතුනි, අපි හැම කෙනෙකුටම තියෙනවා ප්‍රධාන වශයෙන්ම අපේ ශරීර සංයුතිය ගත්තාම කොටස් දෙකක්. ඒ තමයි ගත සහ සිත. ගත අපට උරුම වෙන්නේ අම්මගෙන් තාත්තගෙන්. ඒ නිසානේ අපි කියන්නේ ලේ උරුමයෙන් ලැබිච්ච දෙයක් කියලා. ජානවලින් ආව දෙයක් කියලා. අම්මගෙන් තාත්තගෙන් තමයි අපිට මේ ගත ලැබිලා තියෙන්නේ. ඒක නිසාම බොහෝ වෙලාවට දූවරු අම්මගේ හැඩය ගන්නවා, පුතාලා තාත්තගේ හැඩය ගන්නවා. හමී පැහැය, උස බහත දිග පළල, ඒ වගේම රූපවත් බව, හැඩය, සමහර වෙලාවට කටහඬ, කෙස්වල පිහිටීම, දත්වල පිහිටීම පස්සේ කාලේ වෙනකොට උපතේදී නැති වුණාට ඔය විවිධ ලක්ෂණ අම්මගෙන් හෝ අප්පච්චිගෙන් එනවා. ඒ එන්නේ ඒ දෙන්නගේ ලේ ධාතුවෙන් අපිව නිර්මාණය වෙච්ච නිසා. ඒ ගතේ ස්වභාවය. හැබැයි සිත ඒ දෙන්නගෙන් ආපු එකක් නෙවෙයි, ඒක බැහැරින් ආව දෙයක්. ඒක නිසා විවිධ ආකාරයේ සිත් තමයි පුද්ගලයන්ට උරුම වෙලා තියෙන්නේ. ඒක අම්මට සමානත් නැහැ, තාත්තට සමානත් නැහැ. කොහොම නමුත් අද වාගේ දවසක අපි ළමයි ගැන කතා කරන්නේ හොඳ ළමයෙක් ගොඩනගන්න. එහෙම නැත්නම් බුද්ධිමත් දරුවෙක් ගොඩනගන්න. ඒක නිසාම දරුවන් කෙරෙහි වැඩිහිටියන් කොහොමද පිළිපැදිය යුත්තේ? මේවා ගැනනේ අද කතා කරන්නේ. මේ සූත්‍ර දේශනාව දිහා බැලුවාම බුදුරජාණන් වහන්සේ දේශනා කරන එක කාරණයක් අපිට පැහැදිලි කරගන්න ඕනේ. ඒ තමයි ළමයා කියලා කියන්නේ නැත්නම් ලදරුවා කියලා කියන්නේ මහා දැවැන්ත ශක්තියක් උරුම කරගත්ත කෙනෙක් කියන එක. ඒ නිසානේ මේ බාලයෝ 4 දෙනෙක් ගැන කියලා උන්වහන්සේ පෙන්නලා දෙන්නේ. මේගොල්ලෝ බාලයෝ කියලා නිඳා කරන්න එපා. අවලාදන ගන්න එපා. දොස් කියන්න එපා. ඇයි ඒගොල්ලෝ ළඟ තියෙන අපට නොපෙනුනාට මහා ලොකු දැවැන්ත බලයක්, ශක්තියක්. මජ්ක්‍ධිම නිකායේ අර එක සූත්‍රයක සඳහන් වෙන කාරණයක් ඔබට සිහිපත් කරන්න ඕන මේ වෙලාවේදී. ඒ තමයි දේශනාවේ සඳහන් වෙනවා සාමණේරයන් වහන්සේ නැත්තම් හාමුදුරුවෝ පොඩි කියලා සලකන්න එපා. ඒ හාමුදුරුවන්ට ලොකු බලයක් තියෙනවා පොඩි වුණත්. ඒ තමයි හරියට වලා කඩින් මිදුණු සඳක් වගේ මුළු ලෝකයක් බබළුවන්ට. යෝ හවේ දහරෝ බික්ඛු යුඤ්ජති බුද්ධ ශාසනේ සෝ ඉමං ලෝකං පභාසේති අබ්භාමුත්තෝ චන්දිමා කියලායි සඳහන් වෙන්නේ. ඒකේ තේරුම යෝ හවේ දහරෝ බික්ඛු යුඤ්ජති බුද්ධ ශාසනේ. දහර භික්ෂූන් වහන්සේ, ළමාවදියේ ඉන්න භික්ෂූන් වහන්සේ, සාමණේර භික්ෂූන් වහන්සේ මේ සම්බුද්ධ ශාසනයේ ක්‍රියාදාමෙහි නිරත වුණොත් ඒ නිරත වෙන සාමණේරයන් වහන්සේට පුළුවන් මුළු ලෝකයටම ආලෝකය සපයන්න. මුළු ලෝකයාටම දියුණුවේ මාවත කියලා දෙන්න.
මුළු ලෝකයක්ම දුකෙන් මුදවන්න පුළුවන්. කොයි වගේද? හරියට වලා කඩින් මිදුණු සඳ වාගේ කියලා. සඳේ සෞම්‍ය ආලෝකයක් තියෙනවා. හැබැයි ඝන වලාවකින් මේක වැහිලා ගියාම ආලෝකයේ තිබුණට විහිදෙන්නේ නැහැ. අනිත් අයට ඒක ලැබෙන්නේ නැහැ, දැනෙන්නේ නැහැ. ඒ වලා කඩින් මිදුණට පස්සේ ආලෝකය විහිදිලා යනවා. සම්බුද්ධ ශාසනයේ නිරත වෙන දහර භික්ෂුන් වහන්සේ එහෙමයි කියලායි බුදුහාමුදුරුවන් වහන්සේ පෙන්වන්නේ. මොකද්ද ඒකෙන් අදහස් කරන්නේ? පුංචි හාමුදුරු නමකට වුණත් තියෙනවා මහා දැවැන්ත බලයක්, ශක්තියක්. පින්වතුනි, ඔබේ නිවසේ ඉන්න පොඩි දුව, පොඩි පුතා පුංචි තමයි. හැබැයි ඔබ මොහොතකට හිතුවද මං ළඟ ඉන්න මගේ පුංචි දරු පැටියා දැවැන්තෙක් කියලා? නැහැ. මේ ලෝකේ දිනන්න පුළුවන් ශක්තියක් ඇතුව ඉපදිලා ඉන්න කෙනෙක් කියලා ඔබට හිතුනේ නැතුව ඇති. එහෙම හිතන්න ඕනේ. එහෙම හිතන්න පුරුදු වුණොත් මොකද වෙන්නේ? ඔබ ඔබේ දරු පැටියා පැත්තකට දාන්නේ නැහැ මුකුත් බෑ කියලා. නොසලකා හරින්නේ නැහැ. ඒක දෙමව්පියෝ හැටියට දෙමව්පියෝ තේරුම් ගන්න ඕනේ. ඊළඟට දරුවෝ මුණ ගැහෙන්නේ ගුරු භවතුන්ට. ගුරු භවතුනුත් තේරුම් ගන්න ඕනේ මම ඉස්සරහා ඉන්න මගේ පන්තියේ ඉන්න සියලුම ළමයි දැවැන්ත ශක්තියක උරුමකරුවෝ කියලා. මේ ලෝකේ යම් යම් අපූරු නිෂ්පාදන ඉදිරිපත් කරපු නිෂ්පාදකවරු පුංචි කාලේ ඉගෙන ගන්නකොට ගුරුවරු හිතන්න නැතුව ඇති අනාගතයේදී මේ දරුවා ලෝකේ නම තියන්න පුළුවන් විශිෂ්ට නිර්මාණ බිහි කරයි කියලා. අපි මේ අවට පරිසරය තුල තියෙන දේවල් උනත් මේ විද්‍යුත් කැමරා, විදුලි ආලෝක පද්ධති, ඒ වගේම තාක්ෂණික මෙවලම් අනිත් ඒවා, මහමග දුවන ධාවනය කරන යාන වාහන, ඔබ අතේ පාවිච්චි කරන ජංගම දුරකථන, මේ වගේ දේවල් නිෂ්පාදනය කළේ මිනිස්සු, හොයාගත්තේ මිනිස්සු. හැබැයි ඒ මිනිස්සුયો පුංචි කාලේ අර පන්තියේ කියන දේ අහගෙන සමහරලාවට අහගෙන ඉන්නෙත් නැතුව ගුටි බැට කාලා අවලාද නගලා ඒවට ඇහුම්කන් දීලා නිന്ദා අපහාස විඳලා ඉගෙන ගත්තනේ. ඒ ගුරුවරු හිතන්න නැතුව ඇති අනාගතේ මෙහෙම වටිනා මිනිස්සෙක් වෙයි කියලා, අපූර්ව මිනිස්සෙක් වෙයි කියලා. ඒ නිසා තථාගතයන් වහන්සේ උගන්වනවා මොකද්ද? බාලයයි කියලා හිතලා කිසි කෙනෙකුට නිඳා කරන්න පරිභව කරන්න එපා. ඒ අය තුල අපට නොපෙනෙන මහා දැවැන්ත ශක්තියක් තියෙනවා. ඒක දියුණු කිරීම, පෝෂණය කිරීම, මුලින්ම හඳුනා ගැනීම කරන්න ඕනන්නේ ඔබ. ඒකට අපි වචනයක් පාවිච්චි කරනවා ළමා සංවර්ධනය කියලා. දැන් නූතන ළමා මනෝවිද්‍යාව, ඒ වගේම සමාජ විද්‍යාව වගේ විෂයන් වල පාවිච්චි කරන්නේ ළමා සංවර්ධනය කියලා. වර්ධනය කියලා කියන්නේ එකක්, සංවර්ධනය කියලා කියන්නේ තව එකක්. දැන් අද දවසේ උදේ ඉඳලම මේ මාධ්‍ය දිහා බලාගෙන හිටියා නම් එහෙම හරියට මේ වචනේ කතා කරනවා ළමා සංවර්ධනය. ළමා ලෝකයක් හදන්න ඕන, ළමයින්ගේ ලෝකය හඳුනා ගන්න ඕන කියලා. ඕවනේ මේ කතා කරන්නේ.
තථාගතයන් වහන්සේ දේශනා කළේ මීට අවුරුදු 2600කටත් කලින් ඒක තමයි. මේක හඳුනාගෙන ඒක පෝෂණය කිරීම සඳහා වැඩපිළිවෙළවල් හදන්න ඕනේ. නැත්තම් වර්ධනය කියලා කියන්නේ පින්වතුනි, අපි හැම කෙනෙක්ම මව් කුස තුල රෝපණය වුණාට පස්සේ මෙලොව එළිය දකින තාක් මාස 7ක් හෝ අවමය උපරිමේ මාස 10ක් වැඩුණා මව් කුස තුල. ඔය ජීව විද්‍යාඥයෝ කියන විදිහට පුංචි තිතක් වගේ තමයි මේ යුක්තාණුව තැම්පත් වුණා කියලා කියන්නේ. එතන ඉඳලා මේක මාස 9ක් 10ක් වැඩුණා. උපන්නට පස්සේ මව් කුසින් අපි ලදරු අවදිය, ළමා කාලය, නවයෝවුන් විය, යෞවනත්වය, මැදිවිය, වෘද්ධතම අවදිය කියලා ඔහොම බෙදා ගන්නවා. ඒ බෙදාගන්නේ මොනව පදනම් කරගෙනද? අපේ කය දිහා බලලා. මේ කය වෙනස් වෙමින් පවතින කාලවකවානු තමයි ඔය නම් කරලා තියෙන්නේ. පැහැදිලිව වෙනස්කම් දකින්න පුළුවන් කාල විවිධ නම් වලින් හඳුන්වලා තියෙනවා. ලදරු අවදිය පැහැදිලිව වෙනස් වෙන කාලේ එනකොට කියනවා ළමා අවදිය කියලා. ළමා අවදියේ තියෙන ලක්ෂණ පැහැදිලිව වෙනස් වෙන කාලයේ මේ කයත් එක්ක බලනකොට ඊළඟ කොටස හඳුන්වනවා නව යෞවන කාලය කියලා. එහෙමනේ බෙදලා තියෙන්නේ. ඒ කායික සංවර්ධනය නැත්තම් වර්ධනීය අවදීන් ඒවා. හැබැයි අපිට පෙනුනේ නැහැ, දකින්න හම් වෙන්නේ නැති දෙයක් තියෙනවා. ඕනකමෙන් දැනගෙන බැලුවොත් හඳුනා ගන්න පුළුවන්. කය වැඩෙනවා වගේම මනසත් වැඩෙනවා. මනසත් වැඩෙනවා. ඒ මනස වැඩෙනකොට නිකම්ම නෙවෙයි, ප්‍රධාන වශයෙන් බලපාන කාරණා දෙකක් තියෙනවා. ඒ තමයි මේරීම සහ ඉගෙනීම කියලායි හඳුන්වන්නේ. මෝරනවා කියලා කියන්නේ වැඩෙනවා කියන එක. කය මෝරනවා. එතකොට මොකද වෙන්නේ? වෙනස්කම් වලට ලක් වෙනවා. දැන් බඩ ගන්නවත් බැරි නිකම් උඩුබෙලිය අතර තියලා තියෙන පුංචි දරු පැටියා ටික දවසක් යනකොට එහාට මෙහාට පෙරලෙන්න ගන්නවා. දැන් පෙරලෙන වයස කියලා අපි කියනවා. ඊට පස්සේ බඩ ගන්න දන ගන්න ගන්නවා. ඔය විදිහටනේ වෙනස් වෙන්නේ. ඒ නිසා මේ වර්ධනය වෙන අවස්ථාවන් හඳුනාගෙන දරුවාගේ මානසික සංවර්ධනය සඳහාත් කායික සංවර්ධනය සඳහාත් ඔබ දායකත්වයේ දරන කෙනෙක් වෙන්න ඕනේ. හඳුනාගත්තට පස්සේ ඒක සංවර්ධනය වීම සඳහා කරවීම සඳහා ඔබ දායකත්වයේ දරන්න ඕනේ. මානසික පැත්තෙන් බලාපුවාම චිත්ත වේග සංවර්ධනය, ඒ වගේම දරුවට වමනා කරන ආරක්ෂාව සපයා දීම, ආදරය කිරීම, දරුවා ඇගීම, දරුවගේ ක්‍රියාකාරකම් වලට උදව් කිරීම, මේ ආදී සමූහයක් තියෙන ඔබට කරන්න. ඒවා හරියට කළාම දරුවා සංවර්ධනය වෙච්චි දරුවෙක් බවට පත් කරගන්න පුළුවන්. එහෙම අය තමයි පවුලට වැඩදායි වෙන්නේ, සමාජයට ඵලදායක වෙන්නේ, රටක් රාජ්‍යයක් බබළුවන්ට සමත්කම් ඇති අය බවට පත් වෙන්නේ. එනිසා අද දවස ඊටාම වැදගත්, ඔබ වැදගත් කොට සලකන දිනයක් නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ජීවිත කාලෙම අනිත් අයගේ සංවර්ධනය සඳහා ඔබ දායක වෙන්න ඕන. ඔබ සංවර්ධිත පුජ්‍යලයක් බවට පත් වෙන්න ඕන, කායිකවත් මානසිකවත්. එතකොට අපට මේ ලබාගත් මනුස්ස ජීවිතය බබළුවන්න පුළුවන්, ලෝකයක් දිනවන්න පුළුවන්, පරලොවත් ජයග්‍රහණය කරලා
නිවන් අවබෝධ කරගන්න පුළුවන් බවයි තථාගත දේශනාවේ සඳහන් වෙන්නේ. ඒ සඳහා ඔබට ප්‍රඥා ඇස පහළ වේවායි ප්‍රාර්ථනා කරනවා. අද මේ සූත්‍ර දේශනාවේ දායකත්වයේ දරන්නේ ලීලා තෙන්නකෝන් මෑණියන්, කුමාර, මන්ත්‍රී, චන්ද්‍රානි, ආනන්ද, අනිල්, චූලා, චානි, දීපාල් සහ කුමාරී කියන දරු මුණුපුරු මිනිබිරියන් එකතු වෙලා. ඒ ඇත්ත බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම අදින් වසර 23කට පෙර 1998 සැප්තැම්බර් 25 වෙනි දින අභාව ප්‍රාප්ත වූ මිලී රෙජිනා රණසිංහ ආදරණීය මෑණියන්ටත් වසර 14කට පෙර 2007 සැප්තැම්බර් 22 වෙනි දින අභාව ප්‍රාප්ත වූ පර්සි රණසිංහ ආදරණීය පියතුමාණන්ටත් වසර 14කට පෙර 2007 නොවැම්බර් 13 වෙනි දින අභාව ප්‍රාප්ත වූ වෛද්‍ය ජිනදාස තෙන්නකෝන් අප්පච්චි ඇතුළු මියගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න. අපි හැමදෙනාම තෙන්නකෝන් පවුලේ මිය පරලෝකීය සියලු දෙනාටත් ධර්ම ශ්‍රවණය කළ ඔබ හැම දෙනාගේම ජන්මාන්තරගත වෙන්න යෙදුණු සියලු ඥාතීන්ටත් පින් අනුමෝදන් කරමු. ඒ ඇත්තුන්ගේ භවගාමී ජීවිත සුවපත් කරගෙන උතුම් වූ නිවනින් සැනසෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් ඒ වගේම ලීලා තෙන්නකෝන් මෑණියන් ඇතුළු කොට දායකත්වයේ දරන පින්වතුන්ටත් දරු මුණුපුරු මිනිබිරි ආදීන් සියලු දෙනාටත් ධර්ම ශ්‍රවණය කළ ඔබ හැම දෙනාටමත් කායික මානසික නිරෝගී භාවයේ සැලසේවා, සියලු යහපත උදා වේවා. අපි හැමෝගෙම ජීවිත ආලෝකමත් කරගෙන පරලෝ ජීවිතත් සැනසිලිදායක තත්වයට පත් කරගෙන ජාත්‍ය ආදී දුකින් එතරව ලබන අමා මහ නිවනින් සැනසෙන්න ලැබේවා කියන ප්‍රාර්ථනාවත් ඇති කරගන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදාති. සාදු සාදු සාදු. සදහවත්නි, දේශනාව පවත්වා වදාළ ගෞරවනීය ස්වාමින් වහන්සේ දෙකටන රජහේන ගුණසිරි සදහම් නිකේතනයේ ගරු අනුශාසක කඩුගන්නාව මුදලිවත්ත ශ්‍රී දීපාලෝක විහාරාධිපති ජාතික අධ්‍යාපන ආයතනයේ කතිකාචාර්ය පූජ්‍යපාද නෙළුවාකන්දේ ඥානානන්ද ගෞරවනීය ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කරමු. අපි හැමදෙනාම සාදු නාද පවත්වමින් සාදු සාදු සාදු. දායකත්වයේ ධර්මයෙන් කටයුතු කළා ලීලා තෙන්නකෝන් මෞතුමිය, කුමාර, මන්ත්‍රී, චන්ද්‍රානි, ආනන්ද, අනිල්, චූලා, චානි, දීපාල් සහ කුමාරී යන දරුවන්, ඒ වගේම උණුපුරු මිනිපිරියන් ඇතුළු පවුලේ පිරිස. ඒ හැමදෙනාටමත් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරමින් අපි වස්සානයේ සූත්‍ර දේශනාව මෙතකින් නිමාවටපත් කරනවා. හැමදෙනාටම තෙරුවන් සරණයි.